හෙලෝ අපිට Windows 11 අප්ඩේට් එකත් එක්ක Microsoft ලා බොහෝමයක් අලුත් විශේෂාංග ලබා දුන්නා අපිට. ඉතින් ඒ ලබා දුන්න විශේෂාංග අතර කැපී පෙනෙනම විශේෂාංගයක් තමයි මේ Windows 11 මත Android app run කිරීමට ලබා දුන්න හැකියාව. Amazon App Store එක හරහා තමයි මේ app install කිරීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ install කරන app Windows මෙහෙයුම් පද්ධතියට ඍජුවම install වෙනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් අපි අද කතා කරන්න හදන්නේ මෙන්න මේ විශේෂාංගය ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න, bell button එක on කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට අපිට කරා නරඹන්න පුළුවන්. අපි Facebook වල ඉන්නවා. අපිට ඕක කියලා Facebook ගිහලා search කරලා අපි page එක follow කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට අපි ඒ page එකේ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. මේ ඉන්ස්ටෝල් කරන ඇප් Windows මෙහෙයුම් පද්ධතියට ඍජුවම ඉන්ස්ටෝල් වන්නේ ඩිරෙක්ට් තමයි ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ Android emulator දෙයක් වගේ දෙයකින් නෙවෙයි මේක වෙන්නේ. ඒ හින්දාම මේ ඇප් Windows Taskbar, Star menu එක හා desktop shortcut එකක් ලෙසද පෙන්වනු ලබනවා. මේ සිස්ටම් එක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා පිළිබඳව නම් වැඩි දෙයක් වාර්තා වෙන්නේ නැහැ. Microsoft සමාගම Intel Bridge තාක්ෂණය භාවිතා කරන බවත් ඒ මගින් ඇප්ස් වලට බාධාවකින් තොරව මේක සුමටව රන් කිරීමට අවස්ථාව සැලසෙන බවත් ප්‍රධාන දේශනයක් අතරතුර ෆැනොස් පැනායි මහතා විසින් පවසලා තියෙනවා. එයින් අදහස් වෙන්නේ Intel වලට පමණක් සීමා වෙලා නැහැ කියන එක. මේක Intel powered Android apps AMD පද්ධතිය හා ARM processor වලත් ක්‍රියාත්මක වෙනවා කියලා වැඩිදුරටත් පෙන්වලා දීලා තියෙනවා. ඉතින් ඒ ගැන අනාවරණය වුණේ Intel සමාගම විසින් The Verge වෙබ් අඩවිය වෙත ලබා දුන්න ප්‍රකාශයක් මගින් තමයි. ඉතින් Microsoft සමාගම මේ ගැන වැඩිදුරටත් කොහෙවත් සඳහනක් කරලා නැහැ, වැඩි විස්තරයකට ගිහිල්ලා නැහැ. ඒ වුණාට Windows 11 මෙහෙයුම් පද්ධතිය තුල Android app බලගැන්වීමක් සිදු කරනු ලබන්නේ Microsoft Linux 2 සඳහා වන Windows subsystem එකක් මගින් බව අනාවරණය වෙලා තියෙනවා. Amazon app Google Play සඳහා සහාය නොදක්වනවා. හැබැයි Microsoft දිගුකාලීන සැලැස්මක් විදිහට සියලුම Android stores Windows 11 හි Microsoft Store එකට ඇතුළත් කිරීමට අරමුණු කරගෙන තමයි මේ ව්‍යාපෘතිය පටන් අරන් තියෙන්නේ. එකෙන් අදහස් කරන්නේ Samsung හා Google Play පවා ඔවුන් අවධානයට ලක් කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ ඇපුත් මේ Amazon App Store එක පමණක් නෙවෙයි, ඒගොල්ලන්ගේ Microsoft Store එකට ඉලක්ක කරලා තියෙන මේක දීර්ඝකාලීනව යන වැඩක්. ඉතින් මුල් පියවරක් විදිහට තමයි මෙන්න මේ විදිහට පටන් අරන් තියෙන්නේ. මේට සමගාමීව Microsoft විසින් Microsoft Store app එකක් එලි දක්වලා තියෙනවා. ඉතින් Windows ඕනෑම app එකක් සඳහා විවෘත වෙළඳ සැලක් කිරීම තමයි මේකේ අරමුණ වෙලා තියෙන, අවධානය යොමු කරලා තියෙන්නේ. මේ Store එකෙන් app නිකුත් කරනවා. ඉතින් මේකෙන් අපිට ලබා ගන්න පුළුවන් Win32, UWP, PWA සහ Android apps මේ Store එකට ඇතුළත් වෙනවා. ඉතින් Windows Android app users ලට, ඒ කියන්නේ Windows 11 වලින් Android use කරන්න ඉන්න users ලට මේ App Store එක හරහා ගොඩක් ප්‍රයෝජන දේවල් ලබා ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ Windows 11 ඇතුලේ Android app run කරන්න පුළුවන් පහසුකම හඳුන්වලා දීලා තියෙනවා. ඒ ගැන තමයි අද අපි කතා කරේ. ඉතින් අපේ වීඩියෝස් හොඳ නම් අපිව subscribe කරලා bell button එක on කරලා තියාගන්න. අපි Facebook වල ඉන්නවා. අපිට ඕක කියලා search කරලා අපේ page එක follow කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන නැවත හම්බෙමු.